දැන් පෝස්ටර් ගහලා තිනවා ජනාධිපති රනිල් තමයි කියලා. අපි දැක්කා ඊට ජනතාව ප්‍රතිචාර දක්වන්නේ නැහැටි. සමහර තැන්වල ජනාධිපති රනිල් තමයි කියන පෝස්ටර් යටින් මහජනයා ලියලා තිනවා 21 වෙනිදා වෙනකන් විතරයි කියලා. දිනපතාම දෙවන්ත මුදල් කන්දරාවක් යොදාගෙන මාගල් වගේ පෝස්ටර් අසීමිත වියදමක් දරලා තාප්පවල ප්‍රදර්ශනය කරනවා. වේලක් කර වේලක් කරන ජනතාව බදුමරින් ජීවන බරින් මිරිකෙමින් සිටින ජනතාව හූල්ල හූල්ල ඒව දිහා බලාගෙන ඉන්නවා. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා විවිධ මැතිවරණවලදී විවිධ දේවල් ගැන කතා කරා. අපිත් කලක් එතුමා සමග ඒ මැතිවරණ ව්‍යාපාරවල හිටියා. විවිධ දර්ශන එතුමා පෙන්නනවා. විතක ෆ්‍රී වයිෆයි ගැන කතා කරනවා. තවත් විතක බ්‍රේස්ලට් දෙන්න කතා කරා. අපිට මතකයි මෑත කාලේ තිබුණු මැතිවරණයකදී හැම පවුලකටම පුංචි කාර් එකක් ලැබෙන විදිය ගැන එතුමා කතා කරා. අද එතන ඉඳලා හාල් කිලෝ 20 දක්වා එතුමා පල්ලම් බැසීම ගැන අපි ඇත්ත වශයෙන්ම කනගාටු වෙනවා. අනිත් කට්ටිය මාක්ස්වාදී අධිරාජ්‍ය විරෝධී ඉන්දියානු විරෝධී සිට කිසිම ප්‍රතිපත්තියක් නැති හිස් අච්චාරුවක් බවට අද වෙනකොට පත් වෙලා ඉවරයි. දැන් එක සැරයක් බොරු දේශ ප්‍රේමයට රැවටිලා මංකොලොත් වෙච්ච රටක ජනතාව මේ වතාවේ බොරු සමාජවාදයට රැවටිලා රට ආපස්සට යන්න ඉඩ දෙයි කියලා අපි කිසිලෙසකින්වත් විශ්වාස කරන්නේ නැහැ. වැඩියෙන්ම මේ වෙනකොට සල්ලි පොම්ප කරන්නේ මොන දේශපාලන පක්ෂයේද කියන එක ගැනත් ජනතාව අවබෝධ කරගෙන තිබෙනවා. මැතිවරණවලට විශාල මුදලක් ඒ අය දැන් වීදම් කරන්න පටන් ගෙන තිබෙනවා. පහුගිය කාලේ රුපියල් බිලියන ගණනින් පක්ෂයේ අරමුදල් තර කරා කියලා රටට අනාවරණය වුණා. හැබැයි මේ සල්ලි වලින් මේ රටේ මහ ජනතාවට වෙච්ච කිසිම සෙතක් නැහැ. කෑවේ බිව්වේ ඇන්දේ ගමන් බිමන් ගියේ ඔක්කොම පිනට කියලා ඒගොල්ලෝ කියනවා. අද වෙනකොට තමන්ගේ පක්ෂයට ලැබෙන යම් අරමුදලක් තිබුණා නම් කොහෙන් හරි ලැබුණු මුදලක් තිබුණා නම් විදේශිකයින්ගෙන් හරි දානපතියන්ගෙන් හරි ලැබිච්ච මුදලක් තිබුණා නම් ඒ හැම එකක්ම දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් සුහුරු පන්ති කාමර වෙනුවෙන් ඒ වගේම ජනසුවය හුස්ම වැඩසටහන යටතේ රෝහල් වලට බෙහෙත් සහ උපකරණ ලබා දීම වෙනුවෙන් සක්වල වගේ ප්‍රයෝජනවත් වැඩසටහන් තුලින් ක්‍රියාත්මක කරපු නායකයා ඉන්නේ අපේ සමගි ජන බලවේගයේ නායකයා කියන එක අපි මතක් කර දිය යුතු තිබෙනවා. මැතිවරණ ප්‍රචාරණ ව්‍යාපාර සහ ජනතාවට සේවය කිරීමේ සැබෑ ඌමනාව තියෙන කෙනා කවුද කියන එක අපි හිතනවා සැප්තැම්බර් 21 වෙනකොට මේ රටේ ජනතාව තීරණය කරයි කියලා.